Welcome to EPAL channel. Dollar reserve කියන එක currently ඇත්තටම රටක් විදියට අපිට issue එකක් තියෙන ප්‍රශ්නයක්. ඉතින් මේ ලොකුවට dollar reserve එකක් නෙමෙයි dollar ටිකක් ඉතුරු කරගන්න කොහොමද? අපි මේ කරන business එකත් මම හිතන ගොඩක් කට්ටිය කරනවත් ඇති. අපි හැම වෙලේම හිතන්න ඕන business එකක් කරගෙන යනකොට දැන් drop shipping විතරක් නෙමෙයි හැමදේම කරගෙන business එකක් කරන අපේ ඉදිරියට අපේ capital එක කොහොමද නිර්මාණය කරගන්නේ? අපිට එක්ස්කියුස් එකක් විදිහට කියන්න බෑ රටේ තියෙන තත්ත්වය. මොකද්ද? මේකත් එක්ක කොහොමද යන්නේ? ඒක එක්ස්කියුස් තමයි. ඒවට පිළියම් අපිට ලැබෙන්නේ නැහැනේ. එහෙ පිළියම් අපිට ලැබෙන්නේ නැත්නම් අපි දැනගන්න ඕන අපි පිළියමක් සකසා ගන්න. මොකද අපි දැනගන්න ඕන අපේ පාත් එක හදා ගන්න. අපිට හැමදාටම කාටවත් බැන ඉන්න බෑ. තමන් ගැන බලා ගන්න ඕන. ඩොලර් රිසර්ව් එකක් කොහොමද මේව කරගන්නේ? ලොකු දේවල් නෙමෙයි බොහොම සිම්පල් දේවල් ටිකක් තියෙන්නේ. ඕවා එක තැනකට කරගත්තොත් හරියි. right අපි දැන් මෙතන පටන් ගන්න කෙනෙක් වුණත් පටන් ගන්න කෙනෙකුට ලාභයක් එනවා කියලා හිතන්න. ඒ ලාභෙන් කොටසක් ගැන තමයි මම මේ කතා කරන්නේ. right එතකොට ඔයාට කොච්චර ලාභ එනවද? ලාභ ගණනය කරන විදිහ, ලාභ ලබා ගන්න විදිහ ඔය ඔක්කොම ටික මේ channel එකේ තියෙනවා. ඉතින් නිවාඩු පාඩු වෙලාවක් අරගෙන ওই තියෙන playlist ඇතුළට ගිහිල්ලා බලන්න හොයාගන්න පුළුවන්. Excel sheet පවා තියෙනවා ඒව හදන විදිහ. ඉතින් කවුරු කියනවා නම් right මේකේ වීඩියෝ එක කොහෙද කියලා ඒක අහා ඉන්නවට වඩා මම හිතනවා හොයාගන්න එක තමයි වැදගත් වෙන්නේ. මොකද ඒව free of charge ඔක්කොම කරලා තියෙන්නේ. ගොඩක් කට්ටිය ඒව follow කරන නිසා. ඔබ අලුතෙන් එකතු වෙන කෙනෙක් නම් පොඩ්ඩක් ගිහිල්ලා බලන්න නැත්නම් FB group එකට ඇවිල්ලා EPAL hub group එකේ post එකක් වුණත් දාන්න මම හිතනවා ගොඩක් කට්ටිය ඒකට response එකක් දෙයි මොකද්ද කරන්න ඕන කියලා. right dollar reserve එක. make sure you save your profit. right profit එක කියන්නේ දැන් අපි සාමාන්‍යයෙන් කරනවා. දැන් ඔය capital එක build up කරනගෙන මම කියලා තියෙනවා. හැබැයි දැන් situation එකත් එක්ක ටිකක් වෙනස් වෙනවනේ. අපි profit එකක් ලබනවා. profit එක ලබන්න නැත්නම් මේ වගේ business එකක් කර යුතු නැහැ. right අපි profit එක ලබන. මේ profit එක කොහොමද එතකොට අපි ඉදිරිය සඳහා අපි ඒක තබා ගන්නෙ? අපි ඒක බෙදන්න ඕන. අපි හිතමු අපි සාමාන්‍යයෙන් මම කියන්නේත් ඒකයි හැම item එකම 130ක profit එකක් තියන්න කියලා. ඒක එහාට මෙහාට යන අවස්ථා තියෙනවා. example auction එකක් දාදී loss වෙන්න පුළුවන්. right හැබැයි overall ඔයාගේ monthly profit එක ඔයා දන්නවා. ඔයා දැනටත් දන්නේ නැත්නම් මේ ඔක්කොම කරන එක නවත්තලා මුලින්ම ඔයා කරන්නේ මොකද්ද කියලා හොයාගන්න. හැම වෙලෙම කියන්නේ ඒකනේ සමාජය පිනවන්න කරන්න නෙමෙයි අවශ්‍ය නැහැ. තමන් ඉන්න කොහෙද කියලා බලා ගන්න කරන්න. ඒක ගණනය කරන්න. කරන්නම් වල කරන්න යන්න එපා. ඒක තමයි වැදගත් වෙන්නේ තමන් දියුණු වෙනවා කියන එකට. right එතකොට make sure you save your profit. ඒක තමයි පළවෙනි කාරණේ. වා ඒක profit එක මේව කරගන්න. right. ඔයාගේ profit margin එක කීයද? 130ක් කියලා හිතන්න. right 130කින් ඔයාට කීයක් save කරගන්න පුළුවන්ද? ඔයාගේ ඩොලර් රිසර්ව් එකක් විදිහට. දැන් ඩොලර් රිසර්ව් එක කියන්නේ ලංකාවට ගෙන්න ගන්න එක නෙමෙයි. ඔයා Payoneer එකේ තියාගන්න එක. එක්ක නැත්තම් ඔයාගේ RFC account එක තියාගන්න එක. ওই දෙකින් එකක්. right? එතකොට 100ට එකක්ද ඔයා තියාගන්නේ. ඔයාට සාමාන්‍ය 130 profit එක 100ට එකක් ඔයාට ඩොලර්ස් විදිහට තියන්න පුළුවන්. 100ට දෙකක් තියන්න පුළුවන්. තුනක් තියන්න පුළුවන් 10ක් තියන්න පුළුවන්. ඒක ඔයා තීරණය කරගන්න ඕන. මම example එකක් කියන්නම්. ඔයාගේ පොඩි item එකක් පොඩි profit එකක් තියෙන එකක් නම් ඔයා 100ට එකක් තියන්න. ඒ Excel sheet එක වෙනම තව column එකක් දාගන්න right. මේක තමයි මගේ dollar reserve එක. එතකොට ඔයා monthly ඒවා හරියාකාර monthly හරි weekly හරි ඔය payout එකක් ගන්න කෙනෙක් හරි මොන හරි වේවා ඔයා දැනගන්න ඔයාගේ total එක. එක transaction එකෙන් 100ට එකයි. තව transaction 102යි 3යි 10යි. high end එකකින් 110යි. අන්න ඒ වගේ. එතකොට ඔය එකතු අපි තුමු ඩොලර් 300ක් වගේ ආවා කියලා. right. ඒ 300 ඔයාගේ extra ඔයා reserve එකක් විදිහට තියාගන්න එකක්. profit එකට අමතරව. profit එකෙන් තමයි 100ට ගන්න ගන්නෙ. ඉතින් ඒක හිමීට build up කරගෙන තියෙනවා නම් ඔයාට බය වෙන දෙයක් නැහැ ඉදිරියට ඒ reserve එක තියෙන නිසා. ඒ reserve එක අල්ලන්නත් එපා. Payoneer එකේ තියාගන්න පුළුවන් නැත්නම් ලංකාවට ගෙනල්ලා USD account එක දාන්න පුළුවන්. ඉතින් මම නම් advice එකක් විදිහට දෙන්නේ Payoneer එකේ තියාගන්න එක. තව කෙනෙක්ට කියන්න පුළුවන් right Payoneer එකේ තියාගන්න එක risky. නෑ කිසිම risk එකක් නෑ ඔයා risk දේවල් කරන්නේ නැත්තම්. risk දේවල් කරනවා නම් තමයි risk එකක් තියෙන්නේ. right එතකොට තමන් හරියාකාරව මේව කරනවා නම් හරියාකාරව කරනවා නම් ඒ ඩොලර්ස් ටික අපිට ඇත්තටම රිසර්ව් එකක් වෙන කිසිම දෙයක් නෙමෙයි. ඇයි රිසර්ව් එකක් කියන්නේ? දැන් අපි හොඳ ආකාරම දන්නවා අවුරුද්ද මුල පටන් ගන්නකොට ඩොලර් රේට් එක කීයද? දැන් කීයද? තව ඉදිරියට යනකොට කීයද? ඕන ආකාරම දන්නවා. එතකොට ඔයාට බහන්න මොනවා හරි ගන්න තියෙනවා නම් අපි හිතමු ඔයාගේ මොනවා හරි අප්ග්‍රේඩ් එකක් කරනවා නම් ගෙදර මොනවා හරි දේවල් කරනවා නම් අපිට අවශ්‍ය වෙලාවට එතකොට ඒකට විත්ඩ්‍රෝ කරද්දී අපිට ලොකු මුදලක් ලබා ගන්න පුළුවන්. හැබැයි වා ඒක දීර්ඝකාල මේ හැමදාම එක ගන්න ඕන නම් weekly daily payout එකෙන් ගන්න අරගෙන LKR කරගන්න ඕන නම් ඔයාට අපරාධي අර තියෙන
ඇඩ්වාන්ටේජ් එක නැති වෙනවා. ඒතර අනිත් කාරණේ තමයි මම ගැන වෙනම වීඩියෝ එකක් කරන්නම්. ගොඩක් කට්ටිය කියනවා රයිට් අපි මේක එක්ස්චේන්ජ් කරනකොට අපිට ලොකු මේ ගාණක් ලැබෙනවා. රයිට් අපිට ලොකු ගාණක් ලැබෙනවා. ලොකු ගාණක් ලැබෙන එක ඇත්ත. හැබැයි කලින් තිබ්බට ලොකු ගාණක් දැන් කොහොමද ලැබෙනවද නේද? පෙවුනේ එකෙන්. ඒ දවස්වල 198ට තිබ්බ එක තමයි මේ 300 ගණන් ලැබෙන්නේ. ඉතින් ග්‍රීඩි වෙන්න එපා. තමන් ග්‍රීඩි වෙන්න එපා. තමන්ගේ බිස්නස් එක ඉදිරියට යන්න කොහොමද කියන එක කල්පනා කරගන්න. ඒක තමයි අවශ්‍ය වෙන්නේ. එක්ස්චේන්ජ් කරන එක වැරදක් විදිහට නෙමෙයි දකින්නේ මමත් කරලා තියෙනවා. ඉතින් ඒක වැරදක් විදිහට නෙමෙයි ඒක හරියාකාර කරන එක තමයි වැදගත් වෙන්නේ. මොකද account එකේ issue එකක් තිබ්බොත් ඒවා අනිවාර්යයෙන්ම අල්ල ගන්නවා. ඒවා වැරදි විදිහට තමයි හිතන්නේ. මොකද ඒක සීරීස් එකක් check කරනකොට අපි ඒගොල්ලොත් බලන්නේ right මේක මේ කෝණයෙන්ම යන එකක් කියලා. right ඉතින් ඒ ගැන පොඩ වයිස්ලි හිතන්න සමහර දේවල් තියෙනවා ෂෙයා කරගන්න අපහසු දේවල්. ඉතින් ඒක ගැන කියන්නේ හැම වෙලේම channel එකේම guide කරන්නේ දාන post එකකින් guide කරන්නේ ඔයගොල්ලෝ safely sell කරන්නනේ. ඉතින් ඒක ඔළුවේ තියාගන්න. right back to the topic. topic එකට එනවනම් 10% තියෙන තැනට තමයි උපරිම මං හිතන්නේ ඊට වඩා නම් ඉතින් save කරන්න යන්න එපා. මොකද profit එක අපිට අවශ්‍යයිනේ. ඉතින් ඒකත් තියාගෙන මේ dollar reserve එක හරියට manage කරගන්නවා නම් ඔයාට ඉදිරියේ සුරක්ෂිතයි අනිවාර්යයෙන්ම. එහෙම හිතනවා නම් එහෙම කරනවා නම් ඉතින් ඒකේ අර දැන් කෙනෙක්ට කමිට්මන්ට් තියෙනවා මට කමිට්මන්ට්ස් තියෙනවා මට මෙහෙම කරන්න බෑ කමිට්මන්ට් එක ගැන පොඩ්ඩක් හිතලා 100ට එකක් හරි ඉතුරු කරන්න ඒක ආරම්භයක් ඕක කරනකොට ඕක රිසර්ව් එක වැඩි වෙනකොට වාටම ආසිතේ ලංකාවේ මේ LKR වලට වඩා මංගා මේ රිසර්ව් එකක් තියෙනවනේ කියලා ඒ රිසර්ව් එක වෙන කාගෙත් නෙමෙයි ඔබේමයි ඔබේ මහන්සි ප්‍රතිඵල ඉතින් හිතන්න ඒක වැඩි වෙන්න වෙන්නේ කොච්චර ආසිතේද ඉතින් ඒක හිතන්න ඒක එකෙන් කවදාකවත් වැරද්දක් සිද්ධ වෙන්නේ නැහැ. Tamanට හොඳක් පමණයි සිද්ධ වෙන්නේ. ඉතින් වයිස්ලි හිතුවොත් ඒක ලොකු තැනකට ගෙනියන්නත් පුළුවන්. මොකද ඉතින් PayPal වගේ නෙමෙයි. Payoneerත් එක්ක මේක කරන්න පුළුවන්. Payoneer තමතක් කරත් ලංකාවේ රිසර්ව් එකකට වට දාගන්න අවශ්‍ය නැහැ. ඒක කරන්නත් පුළුවන්. ඉතින් මම හිතන ගොඩක් කටට ඇති කියලා RFC accounts උත් ලංකාවේ. ඉතින් ඒවලුනුත් ඒ රිසර්ව් එක තියාගන්න පුළුවන්. ඉතින් එක අතකට බැංකුවෙන් පිළිගැනීමකුත් ලැබෙනවා ඔබට. බාහිරියාකාරව ඒ ෆන්ඩ්ස් ගෙන්න ගන්නවා නම් එක අපි හිතමු සැලරි එකක් හම්බ වෙනවා වගේ. අපි තුමු සද්දයකට සැරයක් අන්නේ විදිහට. ඒක හදාගන්න ඒ සම්බන්ධව මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. මෙතන eBay manage payments කියන playlist එක ඇතුළේ ওই වීඩියෝස් ටික තියෙනවා. පොඩ්ඩක් search කරොත් හොයාගන්න පුළුවන් වෙයි. You decide your growth. අන්තිමට කියන්න තියෙන එකයි ඔබ තමයි decide කරන්න ඔබේ ගොඩනැගීම growth එක. right ගොඩක් ෆයිනෑන්ෂල් ඇඩ්වයිසර්ස්ලා ඉන්නවා මේකේ ඉතින් මේක බලන කට්ටිය ඉතින් මට වඩා හොඳ නොලෙජ් එකක් තියෙන. ඉතින් ඒගොල්ලෝ මීට වඩා දේවල් කරනවා ඇති. හැබැයි මම දකින විදියට මට තේරෙන විදියට මොකද ගොඩක් කට්ටිය මේ channel එකත් බලන නිසා ගොඩක් young crowd එකක් තියෙන නිසා ඒගොල්ලන්ට කියන්න තියෙන්නේ ඒකයි right. ඕගොල්ලන්ගේ අනාගතයට රුකුලක් වෙයි මේ විදියට කරොත්. profit එකට අමතර දෙයක් කියන්නේ. ඒව කොහෙවත් මේ fixed deposit දාන්නවත් මොකක්වත් නෙමෙයි just let it be there. එතන තියන්න. ඒකෙන් ඔබට ලැබේ. හැම වෙලේම don't be greedy හැම වෙලේම greedy වෙන්න යන්න එපා. ඒක තමයි මේකට ලැබෙන්න තියෙන හොඳම උත්තරේ විදිහට මම දකින්න දෙන්නත් පුළුවන් advice එක විදිහට. right thank yourself in years to come. මේක කරද්දි ඔබම තමයි ඔබට ස්තුති කරගත යුත්තේ. ස්තුති කරන්නෙත් ඔබමයි. ඉතින් ගොඩක් දැන් මගේ ජීවිතයේ ගොඩනගෙනකොට මේ වගේ ඇඩ්වයිස් දෙන්න මේක විතර නෙමෙයි ගොඩක් ඇඩ්වයිස් දෙන්න කවුරුත් හිටියේ නැහැ. මොකද ඒ ශේෂ්ත්‍රයෙන් යනකොට ශේෂ්ත්‍රයට අලුත් දෙයක් අපි කරගෙන. ඉතින් හැබැයි මට දීගත්තු ඇඩ්වයිස් මම ගිය දේවල් ගැන මම ගොඩක් වීඩියෝස් වල කරලා තිනවා. වීඩියෝස් වල ගොඩක් ටියුටෝරියල්ස් වීඩියෝ එකක ඉවර වෙනකොට අන්තිමව මම හිතන්නේ විනාඩි 2-3 මම ගොඩක් කතා කරලා ෂෙයා කරන්න තියෙන යක්ෂකයා මේ channel එකේ එන්න කලින්. ඉතින් ඒ වල ගොඩක් දේවල් තියෙනවා. දැන් මෙතනදී ඕගොල්ලෝ ගොඩක් ඇත්තට මේ මම හිතන්නේ වාසනාවන්තයි කියලා ඒක ඕගොල්ලන්ට තියෙන ඕනකම නිසා වෙන්නේ නැති. channel එක හොයාගන්නේ වාසනාවන්තකමකට නෙමෙයි මේ channel එකවත් හම්බ වෙන්නේ වෙන channel එකක් හොඳ ගයිඩ් කරන හොඳ channel ඕන තරම් තියෙනවා. මම මගේ channel එක නතර මේකට එන වගේ වාසනාව නිසානේ ඔයාලට තියෙන උනන්දු නිසා. ඒකට ඔයා මාට thank you කියන්න. මටවත් thank you කියන්න අවශ්‍ය නැහැ කිසි දෙයකට. ඔබ ඔබට ස්තුතිවන්ත වෙන්න right. ඔබට අවශ්‍යතාවය තියෙන නිසා නේ හොයාගෙන ආවේ. අන්න ඒකට. ඒකට වාසනාව කියන්න යන්න එපා. ඔබගේ අවශ්‍යතාවයට ඔබ පැමිණි කෙනෙක්. ඒක හරියන්නේ නැත්නම් ඔබ දැම්මම මේක මේ unsubscribe කරලා වෙන channel එකකට ගිහිල්ලා බලන්න. channel එකක් නැත්නම් පොතක් කියවන්නේ ඒ වලින්. ඉතින් ඒකෙදි ඔබව ගොඩනගා ගැනීම හිතන්න ඕන. ඊපල් කියන්නේ එක නමක් පමණයි. ඊපල් කියන්නේ ඒක මේ ඇන්තනි මෙන්ඩිස් කියන්නේ මම කියන්නේ ඔයාලට ඇඩ්වයිස් දෙන කෙනෙක් නෑ. මගේ දෙන ඇඩ්වයිස් වල මේකක් තියෙනවා නම් ඒක ඔයාගේ ගමට ගැලපෙන්නේ නැත්නම් ඔයා දැනගන්න අවශ්‍ය ටික අරගෙන ඔයාගේ බිල්ඩ් අප් කරගන්න. ඉතින් ඒකට හැම වෙලේම එකයි කියන්නේ මොන දේ කරත් Taman ගැන හිතන්න ඕන.
තමන් බිල්ඩ් අප් එක ගැන හිතන්න ඕනේ. ඉතින් මේකෙදිත් ඔබ ඔබටම ස්තුතිවන්ත වෙයි ඉදිරියට යනකොට. ඉතින් මම හිතනවා ගොඩක් දේවල් ලබා ගන්න පුළුවන් වෙනවා ඇති කියලා channel දෙකෙන්ම. ඉතින් ඒවත් එක්ක එකතු වෙලා මේ තමන්ව ඩෙවලොප් කරගෙන ඉදිරියට යන්න ඒක තමයි අපි කාටවත් අපි කවුරුත් දකින්නත් කැමති එකයි. ඉතින් ඒක තමයි end of the day අපිට සතුටකුත් ලැබෙන්නේ. ඉතින් ඕන කෙනෙක් කැමති තමන්ගේ income එක වැඩි වෙනවා. ඉතින් income එක වැඩි වෙන එකත් හරියට useful විදිහට කරගන්න පුළුවන් නම් ඒක ගොඩක් හොඳයි. ඉතින් හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. Good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපි channel එක ඉපැල් හබ් එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධි ඉදිරියට අපිට ජයන් ජය. And all the very best. Bring modern Sri Lanka. Happy selling.